ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදියකට බිත්තර හදන ක්‍රමයක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් ඔයාලට හදන්න පුළුවන්. තේ වෙලාවට විනාඩි 10කට කලින් හදන්න පුළුවන්. ඉඟුරු ප්ලේන් ටිකක් එක්ක මේක හොඳටම ගැලපෙනවා. ඉතින් කර ගාලා හැපෙන විදිහට බිත්තර හදන ක්‍රමයක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. බිත්තර ටික ස්ටීම් කරගන්න මම මේ වගේ පොඩි භාජනයක හොඳට තෙල් තවර ගන්නවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා බිත්තර 4ක්. ඒකට ගැලපෙන විදිහට ඔයාලා ලුණු ගම්මිරිස් කුඩු එකතු කරන්න. දැන් විනාඩි 2-3ක් හොඳට මේ වගේ විස්ක් කරගන්න. ඊළඟට අපිට පුළුවන් මේ මිශ්‍රණය කලින් සූදානම් කරගත්ත භාජනයට දාන්න. දැන් ෆොයිල් කොලයකින් හරි පිඟානකින් හරි වහලා මේක අපිට පුළුවන් ස්ටීම් කරගන්න. මම අද මේක ස්ටීම් කරන්නේ රයිස් කුකර් එකේ. රයිස් කුකර් එකේ පොට් එකට වතුර චුට්ටක් දාන්න. ඊළඟට ස්ටීම් කරන කොටස උඩින් තියලා ඒ උඩින් අපේ බිත්තර මිශ්‍රණය තියලා අපිට පුළුවන් මේක රයිස් කුකර් එකේ තියලා ස්ටීම් කරගන්න. දැන් මේ බෝල් එකට මම එකතු කරනවා කෝන් පිටි මේස හැඳි 3ක්, පාන් පිටි මේස හැඳි 3ක්, කෑලි මිරිස් තේ හැඳි කාලක්. දැන් මේ ටික හොඳට කවලම් කරගන්න. විනාඩි 10කට 15කට පස්සේ මෙන්න මේ වගේ හොඳට ස්ටීම් වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. අපි දැන් මේ ඔම්ලට් එක පොඩි පොඩි තීරු වලට කපා ගනිමු. දැන් හැම කොටසක්ම අපි කලින් හදාගත්ත පිටි මිශ්‍රණය දවට ගන්න. මම ඊළඟට කරන්නේ බිත්තරයක් ගසා ගන්නවා. පාන් කුඩු ටිකකුත් අපිට ඕන කරනවා. දැන් මේ වගේ එක එක අරගෙන බිත්තර සාරු වල දවටලා පාන් කුඩු වල දවට ගන්න. මේක ඔයාලා දෙසරයක් කරන්න ඕන. හොඳට දවට ගත්තට පස්සේ ආයෙත් බිත්තර සාරු වල දවටලා ආයෙත් පාන් කුඩු වල දවට ගන්න. තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් එක එක දාලා මේ වගේ හොඳට බෙද ගන්න.
මේ වගේ ලස්සන පාටට ආවම තෙල් බේරලා එළියට ගන්න. මම දැන් ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ලස්සනට හරිම රසට තියෙන කර ගාලා හැපෙන බිත්තර එකක් තමයි මේක. පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. හවස තේ වෙලාවට විනාඩි 10කට කලින් හදන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් කැමති වේවි. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.